ඉංග්‍රීසි වලින් කතා කරන්න බලාපොරොත්තුෙන් ඉන්න ඔයා අනිවාර්යයෙන්ම can විතරක් නෙවෙයි can be භාවිත කරන ආකාරයත් අනිවාර්යෙන් දැනගන්න ඕන. can කියනවා අපි පුළුවන් කියන්න නේද? යම් කිසි දෙයක් කරන්න පුළුවන් කියනකොට අපි can භාවිත කරනවා. මෙහි can be භාවිතයත් අනිවාර්යෙන්ම ඔබ නිවැරදිව දැනගත යුතු වෙනවා. මොකද ඉංග්‍රීසියෙන් practically අපි English use කරනකොට නිතරම can සහ can be මේ භාවිතයන් දෙකම යොදා ගන්නවා අදහස් ප්‍රකාශ කරන්න. දැන් යම් කිසි දෙයක් කරන්න පුළුවන් කියනකොට අපි can එක ගන්නෙ. මට ඒක කරන්න පුළුවන්. I can do it. I can do මට කරන්න පුළුවන්. it ඒක. I can do it මට ඒක කරන්න පුළුවන්. දැන් ඔබ කොහොමද කියන්නේ මෙන්න මේ අදහස? ඒක කරන්න පුළුවන්. මට ඒක කරන්න පුළුවන් නෙවෙයි. ඒක කරන්න පුළුවන් කියලා කොහොමද ඔබ ඉංග්‍රීසියෙන් කියන්නේ? මේක පැසිව් වොයිස් වාක්‍යයක්. කතෘ කෙනෙක් නෑ. ඒක කරන්න පුළුවන්. මේ වාක්‍ය කියනකොට අනිවාර්යයෙන්ම can be භාවිත කරන්න ඕන. ඒ විතරක් නෙවෙයි හොඳට මතක තියාගන්න ක්‍රියාපදයේ past participle ස්වරූපය තමා මෙහිදී අපි භාවිත කරන්නේ. කරනවට අපි කියන්නේ do, එහි past tense ස්වරූපය did, past participle ස්වරූපය done. do, did, done. මෙහිදී අපි ගන්නේ passive voice වාක්‍යයක් නිසා done කියන past participle ස්වරූපය. ඒක කරන්න පුළුවන් it can be done. can be ට පස්සේ ක්‍රියාපදයේ past participle විය යුතුයි. it can be done ඒක කරන්න පුළුවන්. මට ඒක කරන්න පුළුවන් I can do it. ඒක කරන්න පුළුවන් it can be done. හොඳට මතක තියාගන්න. ඒ වගේම තව වාක්‍යයක් ගමු. I can change this. මට මේක වෙනස් කරන්න පුළුවන්. I can change this. කොහොමද කියන්නේ මේක වෙනස් කරන්න පුළුවන් කියලා? Very simple. This can be changed. Change කියන ක්‍රියාපදයේ past participle ස්වරූපය අපි ගන්නෙ. This can be changed. මේක වෙනස් කරන්න පුළුවන්. තව වාක්‍යයක් ගමු මෙන්න මෙහෙම. We can change this system. We can change this system. අපිට මේ ක්‍රමය වෙනස් කරන්න පුළුවන්. දැන් අපි හැමෝම උනන්දු වෙන්නේ මේ සිස්ටම් එක වෙනස් කරන්න නෙනේ. අපිට මේ ක්‍රමය වෙනස් කරන්න පුළුවන්. We can change this system. කොහොමද කියන්නේ? කතෘ කෙනෙක් නැතිව මේ ක්‍රමය වෙනස් කරන්න පුළුවන්. කතෘ කෙනෙක් නැහැ. මේ ක්‍රමය වෙනස් කරන්න පුළුවන්. මෙන්න මෙවැනි අදහස් කියනකොට ඔබ can be ගන්න. සැබවින්ම මේ passive voice sentence එකක්. මේ ක්‍රමය වෙනස් කරන්න පුළුවන්. මේ ක්‍රමය this system. ඊට පස්සේ අපි ගන්නේ can be. ඊට පස්සේ verb එකේ past participle ස්වරූපය. This system can be changed. This system can be changed. පැහැදිලි නේද? ඊවට අපි කියනවා passive voice sentences. right? තව එක උදාහරණයක් මෙන්න මෙහෙම ගමු. මට මේ ප්‍රශ්නය විසඳන්න පුළුවන්. I can solve this problem. විසඳනවට අපි කියන්නේ solve කියලා. I can solve මට විසඳන්න පුළුවන් this problem මේ ප්‍රශ්නය. කොහොමද ඔබ කියන්නේ මේ ප්‍රශ්නය විසඳන්න පුළුවන් කියලා? මේ ප්‍රශ්නය විසඳන්න පුළුවන්. This problem can be solved. This problem can be solved. මේ ප්‍රශ්නය විසඳන්න පුළුවන්. කතෘ කෙනෙක් නැහැ. passive voice වාක්‍යයක්. ඉතින් ඔබ හොඳින් මතක තියාගන්න මේ භාවිතය. ඒ වගේ මම මේ සමගම ඔබට මතක් කරනවා can be ට පස්සේ ඔබට noun එකක් තියන්න පුළුවන්, adjective එකක් තියන්න පුළුවන්, ඒ වගේම phrase එකක් තියන්න පුළුවන්. ඒ වගේ මතක තියාගන්න can be ට මෙන්න මේ තේරුම් දෙක තියෙනවා. වෙන්න පුළුවන් සහ ඉන්න පුළුවන් කියන තේරුම් දෙක can be තුල ගැබ් වෙලා තියෙනවා. මොනවද තේරුම් දෙක? වෙන්න පුළුවන්, අනිත් තේරුම ඉන්න පුළුවන්. can be ට පස්සේ මොනවද ගන්නෙ? noun එකක්, adjective එකක්, phrase එකක් අපි ගන්නවා. අපි ගමු උදාහරණ වාක්‍යයක් දෙකක්.
ඇය හෙදියක් වෙන්න පුළුවන්. ඇය නර්ස් කෙනෙක් වෙන්න පුළුවන්. කොහොමද වාක්‍යය කියන්නේ? She can be a nurse. She can be a nurse. ඇය හෙදියක් වෙන්න පුළුවන්. A nurse හෙදියක්. She can be a nurse. A nurse කියන්නේ noun එකක්. She can be a nurse. ඊගවට මේ adjective එකක් ගමු. ඇය කරුණාවන්ත වෙන්න පුළුවන්. kind කියන්නේ කරුණාවන්ත නැත්නම් කරුණාවන්තයි. ඇය කරුණාවන්ත වෙන්න පුළුවන්. She can be kind. can be ඊට පස්සේ adjective එකක් ඔබට දාන්න පුළුවන්. She can be kind. ඇය කරුණාවන්ත වෙන්න පුළුවන්. ඔබට adjective එකයි noun එකයි දෙකම එකතු කරලා මෙහෙම කියන්නත් පුළුවන්. ඇය කරුණාවන්ත හෙදියක් වෙන්න පුළුවන්. කොහොමද කියන්නේ? She can be a kindness. එහෙම කියන්නත් පුළුවන්. She can be a kindness. ඇය කරුණාවන්ත හෙදියක් වෙන්න පුළුවන්. අපි phrase එකකුත් භාවිත කරලා මෙන්න මෙහෙම අදහසක් කියමු. ඇය කාර්යාලයේ ඉන්න පුළුවන්. කාර්යාලය office. කාර්යාලයේ in the office. in the office කියන්නේ phrase එකක්. වාක්‍ය කොටසක්. ඇය කාර්යාලයේ ඉන්න පුළුවන්. වෙන්න පුළුවන් නෙවෙයි. ඉන්න පුළුවන්. She can be in the office. She can be in the office. ඇය කාර්යාලයේ ඉන්න පුළුවන්. එතකොට can be ඊට පස්සේ noun එකක් adjective එකක් in the office වැනි phrase එකක් භාවිත කරන්න පුළුවන්. එතකොට මතක තියාගන්න can be භාවිතය passive voice වලදීත් අපි can be භාවිත කරනවා. ඒ වගේම වෙන්න පුළුවන් ඉන්න පුළුවන් යනුවෙන් අදහස් ප්‍රකාශ කරනකොටත් can be භාවිත කරනවා. ප්‍රායෝගික කතනයේදී නිවැරදිව හරියට මේවා use කරන්න ඔබ මතක තියාගත යුතුයි.